සුබ දවසක් කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා දිනුෂ් YouTube එකේ තවත් අලුත් වීඩියෝ එකක් ගෙන්න යන්නේ මේ අද ඔයගලන්ට කියලා දෙන්න යන ප්‍රශ්නේ තමයි Excel වලින් කොහොමද මෙන්න මේ වගේ ප්‍රශ්නයක් ආවොත් ඒක විසඳගන්නේ කියන එක. Excel වලින් ඔයාලට බොහෝ විට එන්න තියෙනවා මෙන්න මේ වගේ ප්‍රශ්නයක්. This file type is not supported in protected view කියලා එකක්. අන්න ඒක આવොත් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕන මොකද්ද? මෙන්න මෙතන මේක okay ෆයිල්ලට ෆයිල්ලට ඉලා ෆයිල් ඔප්ෂන් තියෙනවා නැත්නම් සමහරුන්ගේ මේක තියෙනවා මෝ කියන තැනින් ගිහලා ඔප්ෂන් යන්න. මෙතන අපි කියනවා ඔප්ෂන් වලට යන්න කියලා. ඔප්ෂන් වලට ගියාට පස්සේ ඔයා යන්න trust centers කියන තැනට. trust centers වල තියෙනවා trust center settings කියලා තැන. අන්න එතෙන්ට යන්න. ඒකට ගියාට පස්සේ මෙන්න මේ set එකේ තියෙනවා protected view කියලා තැනක්. මේ message bar මේක එකින් එකට වෙනස් වෙනවා. මෙතන තියෙනවා message bar කියන එකට උඩින් protect view කියලා අන්න එතන තියෙන මෙන්න මේ ටික් තුන අයින් කරගන්න අයින් කරලා ඕකේ කරන්න ඕකේ කරලා ඊළඟ එකටත් ඕකේ කරන්න ඔන්න දැන් අපි මේ වැඩේ කරලා ඉවරයි අපි බලමු දැන් protected view එනවද කියලා ආවේ නැහැ මම කියන disable macros කියලා right දැන් ඔන්න protected view එක එන්නේ නැහැ protected view එක අපෙන් අයින් වෙලා ගියා දැන් හරි දැන් අපිට පුළුවන් අපේ වැඩේ කරගන්න ස්තුතියි ඔයාලා හැමෝටම මගේ YouTube channel එක බලුවට ඒ වගේම මම ඉල්ලනවා මගේ channel එක subscribe කරන්න මොකක් හරි අඩුපාඩුවක් තිබ්බොත් comment එකක් දාන්න ඔයාලට නොතේරෙන තැනක් තිබ්බොත් ඒකත් අහන්න මට comment එකක් දාලා අපි ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් වලින් හම්බ වෙමු එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්